ಶುಭ ದಿವಸಕ್ ಅದತ್ ಸುಪುರ್ದ ಪರ್ವಿ ಅಮರ್ನ ಮೆಡ್ಸರ್ವ್ಸ್ ವಿಶೇಷ ವೈದ್ಯವಿದ್ಯ ಚಾನಲ್ಗೆ ಅದ ಕಥಾಕರಣಿ ತವತ್ ಎತ್ತರ ವೆದಗತ್ ರೋಗಲಕ್ಷಣಿಯ ಸಂಬಂಧ ಮೇಮ ರೋಗಲಕ್ಷಣಿ ಹರಿಮ ಕರದರಕಾರಿ ರೋಗಲಕ್ಷಣಿಯ ಮೇಕಪಿ ವೆಡಿಪುರ ದಕ್ಕಿನ್ನೆ ವಯಸ್ಸಟೆ ಅನುಕೂಟ ಮಹಳುದವಿ ವೆಡಿಪುರ ದಕ್ಕಿ ತರುಣದವಿಯಟ ಕಲಾತುರಕಿನ್ ಎತ್ತಿವೆ ಎಮ ರೋಗಲಕ್ಷಣಿಯ ಕಣ ಆಶ್ರಿತವ ಎತ್ತಿವನ ತತ್ವಕ್ಕೆ ಎತ್ತ ವಶೇ ಕಣ ಆಶ್ರಿತವ ಇದು ಮೇಮ ರೋಗಲಕ್ಷಣ ಮುಖದ ಕೇಳ ಬಲಮು ಮೇಕಟ ಇಂಗ್ಲೀಷಿಂಗ್ ಕ್ಯಾನೆ ಟಿನಿಟಸ್ ಟಿನಿಟಸ್ ಕೇಳ ಮೈಕ್ಯಾನ್ ಮೇಮ ರೋಗಲಕ್ಷಣ ತೀನಗೊಟ್ಟ ಕಣ ಎತ್ತಲು ಶಬ್ದ ಹೆಣ್ಣು ಗಣ ಮೇಮ ಶಬ್ದ ಎತ್ತಿವೆ ಎತ್ತುಲತಿ ಪಿತಿತ್ತಿಂಗ್ ಹೆಣ ಶಬ್ದ ನೋವೇ ಎತ್ತ ವಶೇ ಇದುಕೊಟ್ಟ ಕೌರಿ ದೆನ್ನೆ ಕಿಟಿಯೋದು ಮೇ ಅಲಿಕ್ಕಿನಾಟ ಹೆಣ್ಣೆ ರೋಗಿಯಾಟ ತಮ್ಮ ಈಗ ತೇರೇನೆ ತಮಗೆ ಕಣ ಎತ್ತಲು ಶಬ್ದ ಪಿಟತಿಂಗ್ ಹೆಣ ಶಬ್ದ ನೋವೇ ಈಗ ತಮ್ಮ ಮೇಗೆ ವೆದಗತ್ ಲಕ್ಷಣ ಇದು ಮೇ ಟಿನಿಟಸ್ ಕೀನ ರೋಗಿ ತತ್ವ ಬಲಪುಹ ಮೇಕಟ ಹೇತು ಗಣನಾ ವಕ್ತಿಯನೋ ಓ ಮೆತೆಂದಿ ಅಪಿ ಕಣ ಎತ್ತಲಿಂಗ್ ಹೆಣ ಶಬ್ದ ಮನೋದಿ ಕೇಳ ಬೆಲುವತ್ ಮನೋವಾಗೇ ಶಬ್ದ ಕೇಳ ಬೆಲುವತ್ ಮೇನ ಮೇವಾಗೇ ದೇವಲ್ ತಮೈ ಎತ್ತಿವೇನಿ ಮೇಮ ತತ್ವ ತೀನ ರೋಗಿಯಾಟ ತೇರೇನೋ ಕಣ ಎತ್ತುಳೆ ಬೆಲ್ಲೆ ಕಕ್ಕಡೆ ಗನ್ನೋವಾಗಿ ಸೀನುವಕ್ ನಾದವೆನೋವಾಗಿ ಸಮಹಾರಿಟ ತೇರೆಂಡ ಪುಳುವ ಅದಕ್ಕೇನೋ ರಿಂಗಿಂಗ್ ಶಬ್ದ ಯಾಕೆ ಸೀನುವಕ್ ನಾದವೆನೋವಾಗಿ ಎಮ್ಮನೆ ತಂಗ ವಿಝಲ್ ಲೆಕ್ಕ ಹಾಕುವಾಗಿ ಅಭಿದಾನ ವಿಝಲ್ ಕರ್ನೋಗಿ ಇಲ್ಲಕ್ಕೆ ಮುಖದ್ದಿಗೆ ಇಲ್ಲ ಅನ್ನ ಇವಾಗ ಶಬ್ದ ಯಾಕೆ ಎಂಡ ಪುಳುವ ಮೀ ನಲಾವಕಿಂಗ್ ಎತ್ತಿವೆನ ಶಬ್ದ ಯಾಕೆ ಇವಾಗ ಶಬ್ದ ಯಾಕೆ ಎತ್ತಿವೆನ್ನ ಪುಳುವ ಇವಾಗ ಮ ಕಣ ಎತ್ತಲು ಹೋಗ ಅನ್ನಗತಿ ಯಾಕೆ ಕಣ ಎತ್ತಲೆ ಗೋಸ ಆವಾಕುವಾಗಿ ಸಂಹಾರ ಇಲ್ಲ ಅವಟ ಎಮ್ ಎತ್ತಿವೆನ್ನ ಪುಳುವ ಇದೆ ಮೆಮೆನಿ ಲಕ್ಷಣ ಗಣನಾವಕ್ ಮೇಮ ತತ್ವ ಇದೆ ಎತ್ತಿನೋ ಮಂಗ್ ಮೇ ಕಿಯ ಪು ಲಕ್ಷಣ ಒಟ್ಟು ಅಮತರ ಮೇನ ಶಬ್ದ ತೆಹೆಂಡ ಪುಳುವ ವೆಡಿಪುರ ಮೆಹೆಣ್ಣೆ ಒನ್ನೋಯ ಮಮ ಕಿಯಪು ಜಾತಿಯ ಶಬ್ದ ನಮತ್ ಈಟ ಅಮತರ ವೆನತ್ ಅಕ್ರಮವತ್ ವಿಧಿಯ ಶಬ್ದ ಹೆಣ್ಣ ಪುಳುವ ಸಂಹಾರ ವಿಲಾವಟ ಕಣ ಎತ್ತಲೆ ನಾಡಿ ವೆಟ್ಟಿನೋವಾಗಿ ತೇರಿಂಡ ಪುಳುವ ಸಂಹಾರ ವಿಲಾವಟ ಕಣ ಎತ್ತಲು ಪಿರಿಲವಾಗಿ ತತ್ವ ತೀರಿಂಡ ಪುಳುವ ಇವಾಗೇ ಮನಿಗಮ್ಮೆ ವ್ಯಸಕ ಶಬ್ದ ಯಾಕೆ ಅನ್ನ ಇವಾಗ ಶಬ್ದ ಯಾಕೆ ತೇರಿಂಡ ಪುಳುವ ಇವಾಗ ನಾನಾ ಪ್ರಕಾರ ಶಬ್ದ ತೀರಿಂಡ ಪುಳುವ ಸಂಹಾರ ಶಬ್ದ ಅದಲ್ಲ ರೋಗಿಯಾಟ ವಿತರ ತೀನಿಕಕ್ಕೆ ವೆಂಡ ಪುಳುವ ಇದು ಮೇ ಟಿನಿಟಸ್ ಕಿನ ತತ್ವ ಅರಿಮ ಕರದರಕಾರಿ ಮುಖದ ಮೇಮ ತತ್ವ ಆಗುಹಾಮ ಇದರಿಂದ ಬೆಡಗಟ್ಟಿ ಕರಗಂಡ ಬೇ ಮೇಕ ದಿಗಟಮ ಪಾವತೀನು ರೋಗಿಯಾಟ ಹರಿ ಕರದರ ಎತ್ತ ವಶೇ ಕಿಸಿದ್ಯಾಕ ಕರಗಂಡ ಬೇ ಮುಖದ ಮೇಮ ಶಬ್ದ ಹೆನಕೊಟ್ಟೆ ಪಿಟತಿಂಗಿನ ಶಬ್ದ ಅಪಹದಿಲಿವೆನು ಪಿಟತಿಂಗಿನ ಶಬ್ದ ತೇರು ಬೇರು ಕರಗಂಡ ಬರಿ ತತ್ವಗೂ ಎಂಡ ಪುಳುವ ಇದು ಬಹುದುರಟ ಮೇಮ ತತ್ವ ಏಕ ಕನಗಟ್ಟ ಎತ್ತಿವೆನ್ನಿ ಬಹುದುರಟ ಕಳಾತುರಕಿ ಕಮ್ ದಿಕಟತ್ ಎಂಡ ಪುಳುವ ಮೇಮ ತತ್ವತ್ತೆಕ ಬಹುದುರಟ ಮೇ ಶ್ರವಣ ತತ್ವ ಪಿಲಿಮದವ ಗತ್ತೊತ್ ಸಂಹಾರ ಶಬ್ದ ಪರಾಸ ಎಹಿಮ ಅಡು ಎಂಡ ಪುಳುವ ಅದಕ್ಕೇನು ಹಿಯರಿಂಗ್ ಇಂಪ್ಯಾಮೆಂಟ್ ಯಾಕೆ ತಿಂಡ ಪುಳುವ ಈಗ ಶ್ರವಣೀಯ ಪೊಡಿ ಎಹೆನ ಅಡುಗತಿಯಾಕ್ ಎಂಡ ಪುಳುವ ಸಂಹಾರಿಟ ಎನಿ ಲಕ್ಷಣ ತಿಕ್ಕ ಮೇಕ ಎಕಡೆ ಬೆಂದಿಲ ತೀನೋ ಸಂಹಾರ ರೋಗಿ ಹಿಂಗೆ ಮೇಮ ತತ್ವ ಅತಿವೇನ ಹೇತು ಗಣನಾಮ ಕುತ್ತೀನೋ ಸಂಹಾರವೇ ಲಾವಲ್ ತೀನೋ ಹರಿ ಹೇತುವ ಕೊಯಾಗಂಡ ಬರಿ ಅವಸ್ಥ ಇದು ಹೇತುವ ಕೊಯಾಗಂಡ ಪುಳುವನ್ನ ಯಥವಶೇಮ ಹೇತುವಟ ಬೇತ್ಕರಪ್ಪು ಹಮ್ಮ ರೋಗಲಕ್ಷಣ ಪಹವೇನು ಹೇತುವ ಕೊಯಾಗಂಡ ಬರಿ ಉಣುತ್ ಅನ್ನ ಎತ್ತಗುಟ ತಮೈ ಕರದರಕಾರಿ ತತ್ವ ವೆನ್ನೆ ಯಥವಶೇಮ ಎತ್ತಗುಟ ರೋಗಿಯ ಟಿಕ ಕಲ್ ಪಾವತೀನು ಸಂಹಾರ ವೀಟ ಮರಿಮರ ರೋಗ ತತ್ವ ಪಹವನ ಲಕ್ಷಣ ಎಂಡತ್ ಪುಳುವ ನೆತ್ತುವ ಕಾಲ ಯಾಕ್ತಿ ಎಂಡತ್ ಪುಳುವ ಸಂಹಾರಿಟ ವರಿಮರ ಎಂಡತ್ ಪುಳುವ ಎಮ ನೆತ್ತ ದಿಗಟಮ ರೋಗಲಕ್ಷಣ ತಿ ಎಂಡತ್ ಪುಳುವ ಇದು ಹೇತು ವಶೇನ್ ಬೆಲುವತ್ ಕರ್ಮ ಕಾರಣ ಬೆಲುವತ್ ಬಹುದೊಡ್ಡ ವಯಸ್ಸ ನಿಸ ವಯಸ್ಸಟೆ ಅನುಕೊಟ್ಟ ಮೇಮ ತತ್ವ ಎತ್ತಿವೆಂಡು ಪುಳುವ ವಯಸ್ಸಟೆ ಅನುಕೊಟ್ಟ ಕಣ ಎತ್ತುಲಿತ್ತೀನ ಅಸ್ಥಿ ಸಂಹಾರವೀಟ ಯಾಮ್ ಘನಭೀಮಗಟ ಲಕ್ವೇನೋ ಈ ವಯಸ್ಸೆಲ್ಲವೇನೇ ಚಲನೆಯ ಸಂಹಾರವೀಟ ಅರ ಕ್ರಮವತ್ತಿದ್ದೀರ ಸಿದ್ಧವೆನ್ನೆತ್ತುವ ಇವಾಗ ಪ್ರಶ್ನೆ ಎತ್ತಿವೆಂಡು ಪುಳುವ ಅನ್ನ ಇತ್ತ ವಯಸ್ಸ ನಿಸ ಈಗ ವಯಸ್ಸಟ ಯಾಮ ನಿಸ ಮೇಮ ತತ್ವ ಎತ್ತಿವೆಂಡು ಪುಳುವ ಇವಾಗೇಮ ನಿರಂತರೇಮ ಮೇ ಕಣ ಅಧಿಕ ಶಬ್ದವಲ್ಟ ಲಕ್ವೇನೋಣ ಅಧಿಕ ಶಬ್ದ ಸಹಿತ ಪರಿಸರವಲ್ಲ ಜೀವತ್ವೇನೋಣ ಸಮಹ ರೆಕ್ಯಾತೀನೋ ಈ ರೆಕ್ಯಾವನು ಕನ್ನಡ ಅಧಿಕ ಶಬ್ದ ಯಾಕೆಂಡ ಪುಳುವ ಸಂಹಾರಲಾಟ ಕಣ ಆರಕ್ಷಾಕರಣ ದೇವಲ್ ದೀಲದೀನೋ ನಮಗ್ ವೆಡಕ್ವೆನ್ನೇ ಸಂಹಾರ ಅವಸ್ಥಾ ಅಪಿ ತೆಗಳದೀನೋ ಸಂಹಾರ ಫ್ಯಾಕ್ಟ್ರೀಸ್ವಲ್ಲಿ ಅಧಿಕ ಶಬ್ದ ಯಾಕ್ತೀನೋ ಇದು ಇವಾಗೇಮ ಸಂಹಾರ ಅವಸ್ಥಾತೀನೋ ಮೇ ಅಧಿಕ ಪಿಪುರುಮಕ್ ಸಿಧುವನ ಇಸ್ತಾನೆಗೆ ಹಿಟಿಯೋ ಕನ್ನಡ ಸಿಧುವನ ಅಣುತುರಕ್ ವಿಧಿಯಿಟ ಪಶುಕಾಲೀನೋ ಮೇಮ ತತ್ವ ಎತ್ತಿವೆಂಡ ಪುಳುವ ನಮತ್ ಎವೆನಿ ತತ್ವ ಎತ್ತಿವೆನ್ನಿ ತ ಕಲಾತುರಕಿ ನಮತ್ ಎವೆನಿ ದೇವಲ್ ನಿಸ ಹೇಮ ವೆಚ್ಚಾಯ ಇನ್ನೋ
ඒ වගේම තව සමහර අවස්ථා තියෙනවා මේ කනට අපි ගන්න ඖෂධ විස වෙන්න පුළුවන්. මේක ගොඩක් අය හිතන්නේ නැති තත්වයක් ඇත වශයෙන්ම. මේ කනේ තියෙන සියුම් අවයව වලට සමහර ඖෂධ විස වෙනවා. විශේෂයෙන් කුඩා ළමයින්ට යම් යම් ඖෂධ තියෙනවා. මේ කුඩා කාලේ භාවිත කරන්න බැරි ඒවා. ඒක වෛද්‍යවරු දන්නවා. සමහර ඖෂධ භාවිත කරනකොට සමහර වෙලාවල් තියෙනවා මේ කනට විස වෙලා කනේ ශබ්ද ඇහිම අඩු වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙවැනි රෝග ලක්ෂණ පහළ වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවක් උදා වෙනවා සමහර වෙලාවල් තියෙනවා මේ පිළිකාමයේ වගේ රෝගී තත්ත්වවලදී පිළිකාමයේ තත්ත්වයන් වලට බෙහෙත් කරනකොට සමහර විට සිරුරට විෂ වෙන්න පුළුවන්. ඒ වුණාට පිළිකාව ඊට වැඩි දරුණු නම් එම තත්ත්වයෙන් ගලව ගන්න සමහර ඖෂධ ලබා දෙනවා. අන්න එවැනි ප්‍රතිකාරකින් පස්සෙත් රෝගීන් කියන්න පුළුවන් මෙවැනි තත්ත්වයක් ඇති වුණයි කියලා. ඒ වගේම තවත් රෝග බැලුවොත් තවත් රෝගයක් තියෙනවා මේ කන ආශ්‍රිතව තියෙන මෙනෑස් ඩිසීස් කියලා එකක්. අන්නේ රෝගී තත්ත්වෙදී මෙම තත්ත්වෙට එන්න පුළුවන්. ඒ වගේම ඇලර්ජිස් වලදී අපි දන්නවා අසාත්මිකතාවෙන් වලදී කන ඇතුලේ ඉදිමීමකට ලක් වෙලා කන ඇතුලේ මෙමෙල තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම සමහර වෙලාවට අපි දන්නවා මේ හක්ක අපි ගත්තාම ඒක ජොයින්ට් එක තියෙනවා. අපි ඒකට කියනවා ටෙම්පෝරෝ මැන්ඩිබියුලර් ජොයින්ට්. කන ඉදිරියෙන් වගේ ජොයින්ට් එක තියෙන්නේ. මේ හක්කේ ජොයින්ට් එක ඒකේ ප්‍රශ්න නිසා සමහර විට මේ කනේ මෙම තත්ත්වය ඇති වෙන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා. ඒ වගේම කන ඇතුළට යම් යම් දේවල් දාගත්තොත් විශේෂම කුඩා ළමයි තමයි මේ වගේ දේවල් කරගන්නේ. එහෙම නැත්නම් වයසක උදවියත් කරගන්න පුළුවන්. යම් යම් දේවල් කන ඇතුළේ සිර වුණොත් සිර වෙලා කන ඇතුළ පැසවලා අන්න එවැනි තත්ත්වයක් ඇති වුණොත් මෙම තත්ත්වය එන්න පුළුවන්. ඒ වගේම සමහර අවස්ථා තියෙනවා මේ කන ඇතුළේ හැදෙන වැක්ස් කන ඇතුළේ කලාඳුරු හැදිලා කන බ්ලොක් වෙලා කාලයක් ගත වුණොත් අන්න එතකොටත් මෙම තත්ත්වය එන්න පුළුවන්. ඒකත් දක්වලා තියෙනවා. ඒ වගේම කලාතුරකින් කන ඇතුළේ ඇති වෙන ගෙඩි වර්ග තියෙනවා. කලාතුරකින් පිළිකා වර්ග ඇති වෙන්න පුළුවන්. ඉතින් එවැනි ප්‍රශ්න නිසාත් මෙම තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඉතින් මෙවැනි හේතු රාශියක් දක්වන්න පුළුවන් ඇත්ත වශයෙන්ම. ඉතින් සමහර වෙලාවට මම කලින් සඳහන් කරා කිසිම හේතුවක් හොයාගන්න බෑ. ඔය කියන හේතු එකක්වත් නැහැ. නමුත් රෝගියාට අර ප්‍රශ්නේ තියෙනවා. එහෙම තියෙන්න පුළුවන්. අන්න එතකොට තමයි හේතුවක් නැතුව එන එක තිබ්බොත් තමයි ටිකක් පාලනය කරන්න මෙම රෝගී තත්ත්වය අඩු කරගන්න ටිකක් අමාරු වෙන්නේ. මොකද බෙහෙත් කළාට 100%ම අඩු කරගන්න බැරි වෙනවා. ඒ වගේම දක්වලා තියෙනවා සමහර වෙලාවල් වලදී කලාතුරකින් දකින අවස්ථාවක් සමහර වෙලාවට මේ රුධිර වාහිනී තුල විශේෂයෙන්ම ඔළුවට සැපෙන රුධිර වාහිනී කොලෙස්ටරෝල් තැන්පත් වීම නිසා විහිර වෙලා තිබුණොත් එතන ඉන රුධිරයේ තියෙන අර වේගය පොඩක් වෙනස් වෙලා එතන කැළඹීමකට දක්වලා ඒක ඇහෙන්න පුළුවන් කන ඇතුලින්. සමහර වෙලාවට නාඩි වැටෙනවා වගේ කන ඇතුලෙන් ඇහෙන්න පුළුවන්. ඒක වරින් වර ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ලේ අඩු වුණොත් ඇගේ අපි දන්නවා නිරක්තිය කියන தත්ත්වය. ඇගේ ලේ අඩු වුණොත් රුධිර වාහිනී වල ලේ යන ඒ වේගය යම් වෙනස්කම් වලට ලක් වෙනවා. අන්න එතකොටත් මෙම தත්ත්වය එන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා මේ කන ඇතුලේ මේ ටිනිටස් කියන தත්ත්වය. සමහර අවස්ථා තියෙනවා මේ අධික රුධිර පීඩනේ තියෙන අය තමන් දන්නේ නැහැ තියෙනවද කියලා තමන්ගේ ප්‍රෙෂර් එක තියෙනවද කියලා ඇවිල්ලා මෙවැනි රෝග ලක්ෂණ කියන්න පුළුවන්. අන්න එතකොට ප්‍රෙෂර් එක බලපුවාම ඔන්න ප්‍රෙෂර් එක වැඩි යන්න වෙනි අවස්ථාවත් අපි මුණ දීලා තියෙනවා අපි දැකලා තියෙනවා වෛද්‍යවරු විදිහට මෙම තත්ත්වය ඇති වෙනවා. ඉතින් මෙම තත්ත්වය ඇති වුණොත් මේක හොඳට පරීක්ෂා කරලා බලන්න ඕනේ මොන තත්ත්වයක් නිසාද මේක ඉන්නේ කියලා. ඒ වගේම මේකට පරීක්ෂණත් ගණනාවක් තියෙනවා. වෛද්‍යවරුන්ට පුළුවන් කන බාහිර කන පරීක්ෂා කරලා බලන්න පුළුවන්. ඒ උපකරණ දාලා ලයිට් එකක් දාලා බලන්න පුළුවන්. ඒ වගේම මෙතනින් එහාට යනවන කන ඇතුළ බලන්න ඕන. අභ්‍යන්තර කන බලන්න ඕන. ඉතින් ඒකට කරන්න වෙන්නේ බොහෝ දුරට මේ MRI ස්කෑන් එකක් වගේ දෙයක්. මොකද එවැනි දේවලු සමහර වෙලට අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් X-ray වගේ පරීක්ෂණ අවශ්‍ය වෙනවා. සමහර රුධිර පරීක්ෂණ අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේම ශ්‍රවණය සම්බන්ධ පරීක්ෂණ අපි කියන ඕඩියෝමෙට්‍රි ඒ වගේම කන් බෙරේ සම්බන්ධ ප්‍රශ්න කන් බෙරේ සම්බන්ධ අපි කියන ටිම්පනෝග්‍රෑම් එකක් ටිම්පනෝමෙට්‍රි. ඉතින් ඒ වගේ ඔයගේ නම්වලින් සඳහන් කරපු පරීක්ෂණ ගණනාවක් තියෙනවා. කනේ ශ්‍රවණය අඩුද කියලා ඒකම බලන්න පුළුවන්. ඉතින් මෙවැනි පරීක්ෂණ ඒ සුසුකම් තියෙන වෛද්‍යවරු ගැළපෙන විදිහට මොන පරීක්ෂණද අවශ්‍ය වෙන්නේ කියලා ඒ අදාළ වෙලාවේදී කියන රෝගියාට මේ පරීක්ෂණ කරගන්න කියලා. අන්න එතකොට අපිට සමහර දේවල් අඳුරගන්න පුළුවන් වෙනවා. විශේෂම ඔළුව ඇතුලේ තියෙන ගෙඩි වර්ග අඳුරගන්නෙ MRI වගේ පරීක්ෂණයක් මගින් වෙනත් ක්‍රමවකින් හොයාගන්න බැහැ ඇත්ත වශයෙන්. එතකොට හේතුවක් හොයාගන්න පුළුවන් නම් හේතුවට බෙහෙත් කළාම
රෝගය පාලනය කරගන්න පුළුවන් හේතුවක් හොයාගන්න බැරි නම් තමයි ගැටලුව තියෙන්නේ. එවැනි අවස්ථාවලදී යම් යම් ප්‍රතිකාර තියෙනවා ඇත්ත වශයෙන්ම රෝගියාට මේක තේරුම් කරලා දීලා රෝගියාගේ මේ ඇතුලේ කන ඇතුලේ ශබ්දය තියෙනවා නම් ඒකට ප්‍රතිවිරුද්ධ ශබ්දයක් ඇති වෙන විදිහට සමහර විට හියරින් ඒඩ්ස් වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. එමගින් පරිසරයේ තියෙන ශබ්ද මොඩිෆයි කරලා කනට හිතකර විදිහට අර සද්දය යටපත් කරන්නත් පුළුවන්. එවැනි දේවලුත් තියෙනවා. මම මේ කියන්නේ හේතුවක් නැතුව මේ ටිනිටස් කියන තත්ත්වය එනවනම් කරගන්න හැටි පාලනය කරගන්න හැටි. එතකොට සමහර අවස්ථා තියෙනවා කවුන්සලින් උපදේශනය අවශ්‍ය වෙනවා වෛද්‍යවරයෙක් ලව. මොකද රෝගියාට ඒ ශබ්දත් එක්ක ජීවත් වෙන්න සිද්ධ වෙනවා සමහර වෙලාවවලදී. ඉතින් මේක අති වුණහම මොකද්ද වෙන්නේ? අර තමන්ට කිසි වැඩක් කරගන්න බෑ මේ ඒකට යොමු වෙලා. ඒ කියන්නේ යම් කිසි දෙයකට අපි පොතක් පතක් බලනවා නම් හරි කරදරයක් මේක. මොකද අර ශබ්ද ඇහෙනකොට මේක ඒකට හිත යොමු කරගන්න අමාරුයි. ඉතින් එවැනි තත්ත්ව තියෙනවා වයසක උදවිය. ඒ වගේම වයසක උදවියට කල්පනාවත් අඩුයි. සමහර අයට කල්පනා වැඩි වෙනවා. ඩිමෙන්ෂියා කියලා රෝගී තත්ත්වයක් තියෙනවා. ඉතින් එවැනි තත්ත්වයක් ආවම කොහොමත් කියන දේවල් නම් මතක නැහැ. ඉතින් මොකද්ද කියන්නේ කියලා ඉන්ස්ට්‍රක්ෂන්ස් දුන්නාට හරියන්නේ නැහැ සමහර වෙලාවට. ඒක ඔළුවට යන්නේ. අර හැමතිස්සෙම කියන්න වෙනවා එකම දේ. එවැනි අවස්ථාත් අපි දැකලා තියෙනවා. ඉතින් හැමතිස්සෙම අර කන ගැන කිව්වට ඒක තේරුම් ගන්න උත්සාහ කරන්නේ සමහර අය අපි දැකලා තියෙනවා. අපිට ඇවිල්ලා අර එකම දේ කියනවා. නමුත් මේක එක ජීවත් වෙන්න ඕනේ කියලා කිව්වට ඒක තේරුම් ගැනීමේ ශක්තිය අඩුයි සමහර උද්දේවිත විශේෂයෙන් බයිසට ගියාම. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි මෙම රෝගී තත්ත්වය මොකක්ද කියලා. කරදරකාරී රෝගී තත්ත්වයක්. මේක ඇති උනායි තමයි දන්නේ. මේක ඇති වෙච්ච නැති අයට කොච්චර කිව්වත් වැඩක් නැහැ. තේරෙන්නේ නැහැ මේක. මොකද අත්දැකීමක් තියෙන්න ඕනේ ඒකේ අපහසුතාවය දැනගන්න. හුඟක් රෝගවලදී ඒක තමයි. අපි දන්නවා සියලුම රෝගවලදී ඒකට අපහසුතාවය එනවා. සමහර අය හිතනවා මේ රෝගයට වැඩි අර රෝගේ හැදුණා නම් හොඳයි නේ කියලා. එහෙම නැහැ ඇත්ත වශයෙන්ම. કોઈ රෝගේ වුණත් හරියට හැදුණොත් අමාරුයි. තත් කැක්කුමක් හැදුණොත් අමාරුයි. අපි සරල නැහැ. බඩේ කැක්කුම මුත්‍රා ගල්වට හැදුණොත් අමාරුයි. කනේ කැක්කුමක් හැදුණොත් අමාරුයි ඇත්ත වශයෙන්ම. හරියට හැදුණොත් වේදනාව උහුල ගන්න අමාරුයි. ඒ රෝගින් බැස්වෙලි නගනවා ඇත්ත වශයෙන්ම සමහර රෝග ලක්ෂණත් එක්ක. එහෙම කියන අය ඉන්නවා. සමහර අය ඉන්නවා මේ ප්‍රශ්න නිසා, මේ දිගට පවතින ප්‍රශ්න නිසා අර සූසයිඩල් ඐඩියාස් එනවා. ඒ කියන්නේ ජීවිතේ නැති කරගන්න තරම් මේක කරදරයක්. එහෙම වෙච්ච වෙලාවල් තියෙනවා සමහර වයසක උදවිය. මේකත් එක්ක ජීවත් වෙන්න බැ, මේක හරි කරදරයක් කියලා සූසයිඩ් කරගත්තු අවස්ථා තියෙනවා. ජීවිතේ නැති කරගත්තු අවස්ථා. ගොඩක් අය දන්නවා වයසට යනකොට ඩිප්‍රෙෂන් කියලා තත්ත්වයක් එන්න පුළුවන්. විෂාදය කල්පවතින රෝග තත්ත්ව නිසා ඇති වෙනවා. අන්න එතකොට ජීවිතේ නැති කරගන්න පුළුවන්. එවැනි අවස්ථා ඕන තරම් උදාහරණ තියෙනවා. සමහර උදවියට ඇති තමන්ගේ පවුල්වලත් වෛද්‍යවරුන් අපිට විතර දකින්නවා. ඉතින් අදත් මම සමුගන්න අමරණ බෙට්ස් සුවිශේෂී වෛද්‍ය චැනල් එකේ අපි නැවත මුණ ගැසෙමු අලුත් දවස් සමග. සුබ දවසක්. ඔබ සියලු දෙනාට.